ඔයත් බජට් එකට සෙට් වෙන ක්වොලිටි ට්‍රිමර් එකක් හොයනවද? නීඩ් එකට රැ උඩ කපන්න බජට් එකට සෙට් වෙන ක්වොලිටි ට්‍රිමර් සීරීස් එකක් තමයි අද අපි අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඒ තමයි Pretech brand එකේ hair and beard trimmer range එක. ඉතින් මේ Pretech trimmer එකේ PR 2358, PR 2228 වගේම PR 8010 කියන ට්‍රිමර්ස් දිනපාල අපෙන් දැන් මිලදී ගන්න හැකියාව තියෙනවා. එහෙනම් අපි දැන් මේ ට්‍රිමර් එක අන්බොක්ස් කරලා බලමු. මුලින්ම අපිට බලා ගන්න පුළුවන් මේ වගේ පැකින් එකක්, ක්ලීනින් බ්‍රෂ් එකක්, කොම්බ් ක්ලිපර් එකක්, ඔයිල් බොටල් එකක් සහ USB charging cable එකක් මේ ට්‍රිමර් එක අපට හම් වෙනවා. ඉතින් මේ ට්‍රිමර් එකේ තියෙන බොඩි ඩිසයින් එක වගේම කම්ෆර්ටබල් ග්‍රිප් එක නිසා පහසුවෙන් යූස් කරන්න පුළුවන් වගේම තමයි ක්වික් ඇඩ්ජස්ටර් ඩයල් එක නිසා ඔයාට අවශ්‍ය විදිහට කොම්බ් එක ඇඩ්ජස්ට් කරගන්නත් පුළුවන්. ඒ විතරක් නෙවෙයි, පැය දෙකක ෆාස්ට් චාර්ජ් එකකින් එක දිගට විනාඩි 60ක් මේ ට්‍රිමර් එක යූස් කරන්න පුළුවන්. අල්ට්‍රා ෂාප් ස්ටේන්ලස් ස්ටීල් බ්ලේඩ් එක නිසා ස්මූත් එකට වගේම නීට් එකට රැවුල් ට්‍රිම් කරගන්න දැන් කරදර වෙන දෙයක් නෑ. ඉතින් බජට් එකට සෙට් වෙන මේ Pretech trimmer එකක් මිලදී ගන්න දිනපාල ගෲප් අපගේ වෙබ්සයිට් එකට හෝ ළඟම පිහිටි දිනපාල ප්‍රදේශ ළඟ දැන්ම ෆීස්.